ආයිබෝන් හැමෝටම ඔයාලා මේ අදත් සුපුරුදු විදිහටම එකතු වෙලා ඉන්නේ ChiranTech YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඉතින් වෙනද වගේම අදත් මම WhatsApp සම්බන්ධ වීඩියෝ එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ WhatsApp වලට අලුතෙන්ම එකතු වුණ ට්‍රික් එකක් ගැන. ඉතින් මේ future එක ඔයාගේ phone එකට ගන්න නම් ඔයාගේ phone එකේ WhatsApp account එක last version එකට ඔයා update කරගන්න ඕන දැම්ම. ඊට පස්සේ තමයි මෙන්න මේ update එකේ තියෙන features ඔයාට use කරන්න හැකියාව තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ WhatsApp setting එක ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් ChiranTech YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම වීඩියෝ එක පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා එකතු වුණොත් තමයි මේ වගේ වීඩියෝස් ඔයාට miss නොකර බලන්න හැකියාවක් ලැබෙන්නේ. ඒ වගේම වෙන කෙනෙක්ගේ phone hack කරන්නේ කොහොමද, වෙන කෙනෙක්ගේ ඉන්න තැනක් track කරන්නේ කොහොමද, වෙන කෙනෙක්ගේ phone එකක් එයාගේ අවසරයක් නැතුව අපේ phone එකෙන් බලන්නේ කොහොමද, මේ වගේ ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඒක නිසා subscribe කරා කියලා ඔයාට කවදාකවත් පාඩුවක් වෙන්නේ නැහැ. subscribe කරලා එකතු වුණොත් තමයි මේ වගේ වීඩියෝස් ඔයාට මිස් නොකර බලන්න පුළුවන් වෙන්නේ. මම චිරාන් පසුන් ජයසේකර. මාව Instagram follow කරලා නැති අය ඉන්නවනම් follow කරන්නත් අමතක කරන්න එපා. අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු මොකද්ද මේ WhatsApp වලට අලුතෙන්ම එකතු වුණ silence trick එක කියලා. ඉතින් මේ දේ කරන්න නම් ඔයා මුලින්ම Play Store වලට යන්න ඕන. Play Store වලට ගියාට පස්සේ WhatsApp කියලා ඔයා search කරගන්න ඕන. search කරගත්තට පස්සේ ඔයාගේ WhatsApp account එක අපි last version එකට update කරගන්න ඕන. මෙන්න මෙතන uninstall open කියලා තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඔයා last version එකට update කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන open කියලා නැත්තම් update කියලා තියෙනවා නම් ඔයාට මෙන්න මෙතනින් ඔයාගේ WhatsApp account එක last version එකට update කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මම update කරලා තියෙන නිසා මම මෙතනින් මගේ WhatsApp account එක open කරගන්නවා. open කරගත්තට පස්සේ මේ විදිහට තමයි මගේ WhatsApp account එක open වෙන්නේ. මෙන්න මෙතන කොනේම තියෙනවා dots තුනක්. ඒ dots තුනට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා settings කියලා. settings වලට ගියාට පස්සේ මේ විදිහට අපේ settings බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන දෙවනියට තියෙනවා privacy කියලා. privacy වලට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පහළටම ගියාට පස්සේ මෙන්න මෙතන options පහක් දෙක බලා ගන්න පුළුවන්. groups, live location, calls, block contact, fingerprint lock කියලා. ඉතින් මෙතන කලින් 4යි තිබ්බේ. මේ අපිට ඔයාලට පේනවා ඇති අලුත් option එකක් add වෙලා තියෙනවා calls කියලා. මෙන්න මේ calls කියන එක උඩ මම touch කරගන්නවා. ඉතින් touch කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අලුත් setting එකක් අපිට ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ setting එක ඔයාට on කරගත්තොත් පුළුවන් ඔයාගේ phone එකේ save කරලා නැති contact numbers. ඒ කියන්නේ ඔයා නොදන්න WhatsApp numbers වලින් ඔයාට call එනවා නම් මේ settings එක on කරලා තිබ්බොත් ඔයාගේ call එක ring වෙන්නේ නැහැ. notification එකක් විදිහට තමයි ඔයාට නොදන්න number වලින් එන WhatsApp calls පෙන්වන්නේ. ඉතින් දැන් මට අවශ්‍ය නැහැ මම save නොකරපු මම දන්නේ නැති numbers වලින් call එනවට මම අකමැති නම් මට කරන්න තියෙන මෙන්න මේ tick එක දාන්න විතරයි. ඉතින් tick එක දාලා back කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට මේ setting එක දැක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකෙන් වෙන්නේ අපි නොදන්න numbers වලින් call එනවනම් අපිට ඒ එන call silence කරලා තියන්න පුළුවන්. මොකද අපිට notification එකක් විදිහට විතරයි එයා call එකක් ගත්තා කියලා විතරයි මෙහෙම වුණොත් අපිට පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ WhatsApp වලට ආපු මෙන්න මේ setting එක ගැන තමයි මට අද වීඩියෝ එකෙන් කතා කරන්න ඕන කියලා හිතුනේ. ඉතින් මේ සම්බන්ධව හිතෙන්නේ මොකද ඔයාලට? ඔයාලගේ අදහස අනිවාර්යෙන් පහළ comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් ChiranTech YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ChiranTech YouTube channel එකට යන්න. ඒක ඔයාලට වැදගත් videos ගොඩක් තියෙනවා. ඒ videos අනිවාර්යෙන් ඔක්කොම බලන්න subscribe කරන්නත් අමතක කරන්න එපා. මම චිරාන් පසුන් ජයසේකර. මාව Instagram follow කරලා නැති අය ඉන්නවනම් follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ගිහින් එන අදට සුබ දවසක් ඔයාලට. අපි තවත් ChiranTech අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.